ඉතින් වීඩියෝ එඩිටිං කියන එක 2026 වෙනකොට ගොඩක් ලොකු ඩිමාන්ඩ් එකක් තියෙන ජොබ් රෝල් එකක් වෙලා තියෙනවා. මොකද හැම බිස්නස් එකක්ම ඒගොල්ලෝගේ ඇඩ්වර්ටයිස්මන්ට් වලට කන්ටෙන්ට් ක්‍රියේටර්ස් ලව ගන්නවා. ඉතින් කන්ටෙන්ට් ක්‍රියේට් කරනවා කියන්නේ විශේෂයෙන්ම වීඩියෝ එඩිටර්ස් ලාට තියෙන ඩිමාන්ඩ් එක ගොඩක් වැඩි වෙනවා. ඉතින් මේ අවුරුද්දේ ඔයත් වීඩියෝ එඩිටිං පටන් ගන්න හිතන් ඉන්නවා නම් දැන්ම පටන් ගන්න. ඉතින් මේ විදිහට වීඩියෝ එඩිට් කරනකොට අපි මූණ දෙන ගොඩක් ලොකු ප්‍රශ්නයක් තමයි මේ ඇසෙට්ස් කියන එක. ඉතින් අපි ප්‍රොජෙක්ට් එකට ගැලපෙන විදිහට සවුන්ඩ්ස්, ඉෆෙක්ට්ස්, ට්‍රාන්සිෂන්ස්, ඕවර්ලේස්, අයිකන්ස්, බැක්ග්‍රවුන්ඩ් ඉමේජස් මේ වගේ ගොඩක් දේවල් අපිට ඉන්ටර්නෙට් එකෙන් හොයලා ගන්න සිද්ධ වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපි ප්‍රොජෙක්ට් එකේ වැඩිපුරම කාලයක් යන්නේ අපිට අවශ්‍ය කරන මෙන්න මේ ඇසෙට්ස් ප්‍රිපෙයාර් කරගන්න. ඉතින් මේකට සොලියුෂන් එකක් ගැන තමයි මං අද ඔයගොල්ලන්ට කියන්නේ. ඉතින් මේ තමයි අල්ටිමේට් ඇසෙට්ස් පැක් එක. ඉතින් මේ පැක් එක ඇතුලේ ඔයාට එඩිට් එකක් කරන්න අවශ්‍ය වෙන සම්පූර්ණ ඇසෙට්ස් ඔක්කොම වගේ තියෙනවා. මේක ඇතුලේ ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් විදිහේ බැක්ග්‍රවුන්ඩ්ස්, ඒ වගේම සවුන්ඩ් ඉෆෙක්ට්ස්, ඕවර්ලේස්, ට්‍රාන්සිෂන්ස් මේ කියන හැම දේම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ රිසෝසස් හැම දේම මම මගේ පර්සනල් ප්‍රොජෙක්ට්ස් වලට වගේම මගේ ක්ලයන්ට් ප්‍රොජෙක්ට්ස් වලටත් මමත් පාවිච්චි කරනවා. ඉතින් මේ පැක් එක පාවිච්චි කරලා ඔයාට පැය ගාණක් යන එඩිට් එකක් ඉතාමත් සරලව කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මොකද මේකේ රිසෝසස් ගොඩක් තියෙන නිසා ඔයාට ආයේ ඉන්ටර්නෙට් එකේ ගිහිල්ලා එකින් එක ඩවුන්ලෝඩ් කර කර ඉන්න අවශ්‍ය වෙන්නේ නෑ. ඔයාට කරන්න තියෙන්නේ පැක් එක ගත්තට පස්සේ දවසක් දෙකක් ඔයාට පැක් එකේ තියෙන ෆෝල්ඩර් ස්ට්‍රක්චර් එක ස්ටඩි කරන්න වෙනවා. ඉතින් වීඩියෝ එකේ ක්වොලිටි වගේම ඔයාගේ එඩිටිං වර්ක්ෆ්ලෝ එකේ ස්පීඩ් එකත් ගොඩක් වැඩි කරගන්න පුළුවන් මේ ඇසෙට්ස් පැක් එක යූස් කරොත්. ඉතින් මේ කිව්ව ඇසෙට්ස් පැක් එක ගැන ඔයගොල්ලෝ ඉන්ට්‍රෙස්ට් නම් ඔයගොල්ලන්ට පුළුවන් මට මැසේජ් එකක් දාන්න. මම ඔයගොල්ලන්ට විස්තර ටික දාන්නම් කොහොමද මේක ගන්න කියන එක.